ඔයාලා මේ එකතු වෙන්නේ DBMS question series එකත් එක්ක. ඉතින් මම මේ වීඩියෝ එකේදී ඔයාලත් එක්ක ඩිස්කස් කරන්න බලාපොරොත්තු වෙන්නේ question set 28. අපි ඉස්සෙල්ලා බලමු first question එකෙන් අපි අහන්නේ මොකක්ද කියලා. What is the highest mark obtained in Sinhala literature in all term examination of all students of class 11B? මෙතනදී අපෙන් අහන්නේ 11B පන්තියේ ඉන්න ස්ටුඩන්ට්ස් සිංහල ලිටරචර් කියන විෂයට ගත්ත highest mark එක. ඉතින් මම මෙන්න මේ විදිහට මේ query එක දාගෙන තියෙනවා. alt page එකම max operator එකම තියෙන දාගෙන තියෙනවා. student exam mark record එකේ තියෙන mark එක තමයි මේ විදිහට maximum mark තමයි දැන් අපි ගන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම මෙතන join queries තුනකුත් දාගෙන තියෙනවා. මම මෙතන set කරගෙන තියෙන tables තමයි student class subject කියන tables. ඒ වගේම where condition එකේදී මම මෙතන subject name එක විදිහට සිංහල language and literature කියන එක දීලා තියෙනවා. ඒ වගේම class name එක 11B කියලා දීලා තියෙනවා. මේක execute කරාම highest mark එක 99 විදිහට මෙතනදී display වෙනවා. second question එක දැන් අපි බලමු. What is the highest mark and subject of Sachitra Wickramasinghe's first term subject in all subjects? Sachitra Wickramasinghe කියන student ගේ highest mark එක මොකක්ද කියලා අහනවා. මේ first term එකේ තියෙන සියලුම subjects වලින්. මෙතනදිත් මම max operator එක use කරගෙන තියෙන ඒ වගේම mark එක තමයි ගන්නෙ. ඒ වගේම subject name එකත් අපිට මෙතනදී ගන්න අවශ්‍යතාවයක් තියෙනවා. ඉතින් මෙතනදී මම join queries use කරගෙන තියෙනවා. student subject exam term කියන tables එක තමයි මම මේ විදිහට set කරගෙන තියෙන්නේ. ඒ වගේම මේ where condition එකේදී first name එක විදිහට සචිත්‍ර කියලා දීලා තියෙනවා. and එක use කරලා ඊට පස්සේ last name එක විදිහට වික්‍රමසිංහ. ඒ වගේම term name එක first term විදිහට දීලා තියෙනවා. මෙතෙන්දී ඔයාලට බලා ගන්න පුළුවන් maximum mark එක සහ subject name එක මේ විදිහට display වෙනවා. තුන්වෙනි ප්‍රශ්නේ අහන්නේ මෙන්න මේ වගේ දෙයක්. Find the name and the mark of the students who scored between 70 and 90 marks in the mathematics subject in the first term examination. මෙතනදී අපිට හොයන්න කියලා තියෙන්නේ ලකුණු 70ත් 90ත් අතර marks ගත්ත students ලව. මෙතනදී එයාලගේ name එක ඒ වගේම mark එකක් display කරන්න ඕනේ. where condition එක විදිහට දෙන්න තියෙන mathematics subject name එක mathematics සහ term name එක first term විදිහට. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් select කියන එකේදී first name සහ mark කියන එක දාගෙන තියෙනවා. මොකද අපිට student ගේ first name එක සහ mark එක තමයි ගන්න අවශ්‍ය වෙන්නේ. ඒ වගේම join queries use කරගෙනම set කරගෙන තියෙන tables තමයි student exam term සහ subject කියන tables. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මොන subject name එකකද mathematics දීලා තියෙනවා. ඒ වගේම term name එක first term විදිහට දීලා තියෙනවා. ඒ වගේම mark එක අපිට ගන්න ඕනේ. එතකොට mark එකේදී මේක between 70 and 90 කියලා දීලා තියෙනවා. මේක execute කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ලකුණු 70ක් අනුමතර ලකුණු ගත්ත ස්ටුඩන්ට්ස්ලා ඒ වගේම එයාලගේ names එක මෙතනදී display වෙනවා. මෙතනදී ගන්න දෙන first name එක විතරක් නිසා තමයි මේ name එක විතරක් මෙතනදී display වෙන්නේ. Find the subject and mark with the highest marks obtained in mathematics and science subjects in among the model first term examination. මෙතනදී අපිට හොයන්න කියලා තියෙනවා mathematics සහ science subject වලින් මොන subject එකකටද මේ අමන්දා මොසස් කියන student first term එකේදී වැඩිම ලකුණු ගත්තේ කියලා. ඉතින් මම මෙන්න මේ විදිහටම මේ query එක දාගෙන තියෙනවා. ඔයාලට පේනවා max operator use කරලා තියෙනවා. එතන mark එක ගන්න ඕන නිසා ඒ වගේ මොන subject එකද කියලා ගන්න ඕන නිසා මෙතන subject name එකක් ගන්න කියලා දීලා තියෙනවා. join queries වලින් මම student subject exam term කියන tables එක මේ විදිහට set කරගෙන තියෙනවා. ඒ වගේම where condition එකේදී first name අමන්දා විදිහට last name එක මොසස් විදිහට දෙවන term name එක first term විදිහට subject name එක in කියන operator එකත් තුන මේ විදිහට parameters වල mathematics and science විදිහට දීලා තියෙනවා. mathematics විදිහට command class science විදිහට දීලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් යා වැඩිම ලකුණු අරගෙන තියෙන mathematics වලට ඒ ලකුණ 90 විදිහට මෙතන display වෙනවා. අපි දැන් බලමු last question එකේ අපෙන් අහන්නේ මොකක්ද කියලා. Madara Vanasekar find the highest marks in mathematics and science and Sinhala language and literature in second term examination. අපිට මෙතනදී හොයන්න කියලා තියෙන්නේ highest mark ගත්ත subject එක මොකක්ද කියලා mathematics science සහ Sinhala language කියන මේ subjects තුනේ. ඒ වගේම හොයන්න කියලා තියෙන second term examination එකට අදාළව.
මෙතනදී මම මෙන්න මේ විදිහට මේ query එක දාගෙන තියෙනවා. ඒ වගේම මෙතනදී කලින් කියවුවා වගේම තමයි මම මෙතනදී first name last name සහ term name එක වෙනස් කරගෙන තියෙනවා. ඒ වගේම මෙතනදී subject වලට සිංහල language and literature subject එකත් දාගෙන තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මදාරා වනසේකර කියන ස්ටුඩන්ට් මේ සබ්ජෙක්ට් තුනෙන් දෙවනි වාර්ධි වැඩිම ලකුණු අරන් තියෙන මැතමැටික්ස් වලට ලකුණ 85ක් විදිහට මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් අපි සම්පූර්ණ මේ ක්වෙස්චන් එක ඩිස්කස් කරලා ඉවරයි. ඊළඟ වීඩියෝ එකේ තවත් අලුත් ක්වෙස්චන් එකක හමු වෙමු. එතකන් අනිසිරෙන්න කියලා ආරාධනා කරනවා. Thanks for watching.